සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. අද සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ OBS Studio application එක use කරලා high quality screen recording එකක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ගොඩ දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ කම්පියුටර් එක කොච්චර හොඳ වුණත්, කොච්චර හොඳ ග්‍රැෆික් කාඩ් එකක් තිබ්බත් අපි ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරාට පස්සේ OBS Studio application එක හරහා ඒ ස්ක්‍රීන් රෙකෝඩින් එක එක්ක blur නැත්නම් pixel issues තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක ෆලෝ කරලා ඔයගොල්ලන්ට හැකියාව තියෙනවා OBS Studio application එකෙන් high quality screen recording එකක් කරගන්න. ඉතින් මේ high quality screen recording එකක් කරගන්න අපි හදා ගන්න ඕන සෙටින්ග්ස් මොනවාද? මේ වගේ ගොඩක් දේවල් මේ වීඩියෝ එකෙන් මං කතා කරනවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ දැන්ම අපිව subscribe කරලා එකතු වෙන්න. මොකද මේ වගේ ගොඩක් වටින content ඉදිරියේදීත් අපි upload කරන්න බලාපොරොත්තු වෙන හින්දා. හරි, මුලින්ම මම මේ විදිහට desktop එකට ඇවිල්ලා තියෙනවා. desktop එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට OBS Studio application එක open කරගන්න. ඉතින් ඔයගොල්ලෝ OBS Studio application එක තාමත් install කරලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මම පල්ලෙහා description එකේ download link එක දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් මේ OBS Studio application එක free download කරගන්න. ඉතින් මේක installation process එක ලොකු දෙයක් නෑ. අපිට normal software එකක් install කරනවා සමානවම මේ software එකත් install කරගන්න පුළුවන්. හරි, ඔයගොල්ලෝ software එක install කරලා first time නම් එන්නේ මම මුලින් ඉඳන්ම මේකේ කොහොමද අපි scene එකක් create කරලා screen recording එකට අදාළ දේවල් කරගන්නේ කියලා කතා කරලා ඉන්නම්. හරි, මුලින්ම අපිට OBS Studio application එක open කරාට පස්සේ interface එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් normal software එක වගේම අපිට මේ විදිහට උඩින් සුපුරුදු tool bar එක බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි බලමු කොහොමද අපි මේකේ scene එකක් create කරගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන් මෙතන මුලින්ම බලා ගන්න පුළුවන් scenes කියලා tab එකක් තියෙනවා. ඉතින් දැනට මෙතන scenes කියලා එකක් create වෙලා තියෙන්නේ. හරි, මම මෙතනින් අලුත් scene එකක් create කරගන්නම්. ඒකට මම කරන්නේ මෙතන plus icon එක select කරනවා. ඒක press කරාට පස්සේ අපිට මේ විදිහට අලුත් tab එකක් open වෙනවා. ඉතින් මෙතනදී අපිට මේ අපි create කරන්න යන scene එකට කැමති name එකක් දෙන්න පුළුවන්. මම මේ විදිහට test කියලා දෙන්නම්. ඒ විදිහට ඔයගොල්ලෝ name එකක් දීලා මේ scene එක හදාගත්තට පස්සේ මේක okay කරන්න. okay කරාට පස්සේ ඔයගොල්ලන් මේ විදිහට අලුත් scene එකක් create වුණා බලා ගන්න පුළුවන්. හරි, ඒක ඒ විදිහට තියන්න. හරි, ඊට පස්සේ මං එනවා source tab එකට. source tab එකට ඇවිල්ලා දැනට අපිට source එකක් create වෙලා නෑ. ඔයගොල්ලන්ට පුළුවන් මෙතන plus icon එක select කරන්න. මේ plus icon එක select කරලා අලුත් source එකක් ඔයගොල්ලන්ට create කරගන්න පුළුවන්. හරි, මං මේක select කරනවා. ඒක select කරාට පස්සේ අපිට මේ විදිහට options කීපයක් එනවා තෝරන්න. මෙතනින් ඔයගොල්ලෝ ටියුටෝරියල් වගේ දෙයක් රෙකෝඩ් කරනවා නම් මෙතන display capture කියන එක select කරන්න. නැත්නම් ගේම් එකක් වගේ රෙකෝඩ් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන game capture කියන එක select කරන්න. හරි, මම මෙතන display capture කියන එක select කරනවා. ඊට පස්සේ අපිට display capture එකට අලුත් name එකක් දෙන්න පුළුවන්. මම මේක default එන name එකම තියෙනවා. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. okay කරාට පස්සේ අපිට මේ විදිහට අලුත් window එකක් open වෙනවා. මෙතන capture method එක ඔයගොල්ලන්ට මෙතන select කරන්න පුළුවන් කැමති method එකක්. මං නම් default select කරන්නේ automatic කියන method එක. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන display කියන එකෙන් select කරන්න ඕනේ ඔයගොල්ලෝ use කරන monitors. ඉතින් ඔයගොල්ලෝ dual monitor setup එකක් use කරනවා නම් ඔයගොල්ලෝගේ මොන monitor එකද select වෙලා record වෙන්න ඕනේ ඒක ඔයගොල්ලන්ට මෙතන decide කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ගේ එක monitor එකක් නම් තියෙන්නේ ඒ monitor එක මෙතන select කරලා දෙන්න. ඊට පස්සේ මෙතන capture cursor කියන එකට tick එක enable කරන්න. tick එක enable වෙලා නැත්නම් මේකට tick එක enable කරන්න ඕනේ නෑ. මේ settings ටික හදාගත්තට පස්සේ මේ window එක okay කරන්න. ඒක okay කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන් අලුතෙන් source එකක් create වුණා. ඉතින් අපිට අනිවාර්යයෙන්ම මෙතන scene එකක් නිල් වෙලා තියෙන්න ඕනේ ඒ වගේම source එකක් නිල් වෙලා තියෙන්න ඕනේ. එතකොට තමයි හරියට screen recording එක capture වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට preview monitor එකේ ඔයගොල්ලන්ට මේ screen recording එක යනවා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි බලමු high quality screen recording එකක් කරගන්න අවශ්‍ය කරන settings හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයගොල්ලෝ එන්න ඕනේ මේ software එකේ දකුණු අත පැත්තට. දකුණු අත පැත්තේ මේ විදිහට controls එකට අපිට option වගයක් තියෙනවා. මෙතනින් ඔයගොල්ලෝ select කරන්න ඕනේ settings කියන option එක. මම මෙන්න මේක select කරනවා. settings වලට ආවට පස්සේ අපිට මේ විදිහට settings window එක බලා ගන්න පුළුවන්. දැනට අපි ඉන්නේ මෙතන general කියන tab එකේ. මේක අපි මොකොත් කස්ටමයිස් කරන්න ඕනේ නෑ. මේක ඔයගොල්ලෝ ඩිෆෝල්ට් තියෙන විදිහටම තියන්න. ඊට පස්සේ එන්න ඕනේ ඔයගොල්ලෝ output කියන ටැබ් එකට. මම මෙන්න මේක සිලෙක්ට් කරනවා. ඒක සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට ඩිෆෝල්ට් එනවා ඇත්තේ මෙතන සිම්පල් කියන මෙතඩ් එක. මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ගේ ඩිෆෝල්ට් එනවා ඇත්තේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන output mode කියන එක මෙන්න මේ ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරලා ඇඩ්වාන්ස් වලට චේන්ජ් කරගන්න. ඉතින් ඊට පස්සේ දැන් ඉන්නේ අපි ඇඩ්වාන්ස් වලට චේන්ජ් කරාට පස්සේ ස්ට්‍රීමින් ටැබ් එකේ. ඉතින් අද මම කතා කරන්නේ ස්ක්‍රීන් රෙකෝඩින් හින්දා අපි මෙතන රෙකෝඩින් කියන ටැබ් එකට ස්විච් වෙන්න ඕනේ. හරි, ඒ විදිහට රෙකෝඩින් කියන ටැබ් එකට ආවට පස්සේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් ටයිප් කියලා. මෙතන දැනට ඉන්නේ ස්ටෑන්ඩඩ් කියලා. මේකෙන් අපිට වෙන එකක් තෝරන්න නෑ. මෙතන ස්ටෑන්ඩඩ්ම දෙන්න. ඊට පස්සේ අපිට මේ විදිහට රෙකෝඩ් සෙටින්ග්ස් යටතේ අපිට රෙකෝඩින් පාත් එක චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට බ්‍රවුස් කියන ඔප්ෂන් එක සිලෙක්ට් කරලා ඔයගොල්ලන්ගේ මේ රෙකෝඩින් එක සේව් වෙන්න ඕන ලොකේෂන් එක ඔයගොල්ලන්ට සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන රෙකෝඩින් ෆෝමැට් එක තියෙනවා. මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ MP4 වලට චේන්ජ් කරගන්න. ඔයගොල්ලන්ගේ ඩිෆෝල්ට් එන්නේ මේ විදිහට MKV format එකෙන්. ඉතින් අනිවාර්යයෙන්ම මෙතන ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරලා මේක MP4 වලට චේන්ජ් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට. හයි ක්වොලිටි ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම එනවා වීඩියෝ එන්කෝඩර් වලට. ඔයගොල්ලෝගේ ඩිෆෝල්ට් ඇත්තේ use stream encoder කියන එක. ඉතින් මේක ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරලා මෙතන Nvidia H264 කියන එකට මෙන්න මේකට චේන්ජ් කරගන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට Nvidia graphic card එකක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන Nvidia H264 කියන වීඩියෝ එන්කෝඩර් එකට මේක චේන්ජ් කරගන්න. ඊට පස්සේ ඔඩියෝ එන්කෝඩර් කියලා තියෙනවා. ඉතින් මේකත් මේ ඩිෆෝල්ට් එන එන්කෝඩර් එකම තියන්න. ඊට පස්සේ ඔඩියෝ ට්‍රැක් කියලා තියෙනවා. මේක මං ඉස්සරහට කතා කරන්නම්. ඒක වෙනම කතා කරන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට රිලීස් අවුට්පුට් කියලා තියෙනවා. මේක ඩිසේබල් තියෙන්නේ. මේක මේ විදිහටම තියන්න. ඊට පස්සේ අපිට මේවා හයිඩ් වෙලා තියෙන්නේ මේ ඔප්ෂන්ස් ටික හදන්න නෑ. ඊට පස්සේ මේ විදිහට පහතට එන්න. ඊට පස්සේ මම එනවා මෙතන එන්කෝඩර් සෙටින්ග්ස් වලට. ඉතින් මේ සෙටින්ග්ස් ටික තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ හයි ක්වොලිටි ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරනවා නම්. හරි, මුලින්ම අපිට තියෙනවා මෙතන රේට් කන්ට්‍රෝල් කියලා. මේක ඔයගොල්ලන්ගේ VBR තිබ්බොත් මේක අනිවාර්යයෙන්ම CBR වලට චේන්ජ් කරගන්න. ඊට පස්සේ මං එනවා මෙතන බිට් රේට් කියන එකට. ඉතින් බිට් රේට් එක ඔයගොල්ලන්ගේ ඩිෆෝල්ට් ඇත්තේ 2500 කියන එකේ මෙන්න මේ විදියට. ඉතින් මේක ඔයගොල්ලෝ බිට් රේට් එක 2500 තියෙනවා නම් ඔයගොල්ලෝ ටියුටෝරියල් වගේ දෙයක් රෙකෝඩ් කරනවා නම් මේක අනිවාර්යයෙන්ම 13000ට හරි නැත්නම් 12000ට හරි මේක චේන්ජ් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ ගේම් එකක් වගේ රෙකෝඩ් කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් 30000, 40000, 50000 මේ වගේ අගයකට යන්න. මොකද ගේම් එකක් රෙකෝඩ් කරනකොට ගොඩක් විෂුවල් ඉෆෙක්ට්ස් තියෙනවා. ඒවත් කැප්චර් වෙන්න ඕන හින්දා. ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට 50000කට 40000කට වගේ ගියාම හොඳ හයි ක්වොලිටි ගේම් රෙකෝඩින් එකක්. ඉතින් ඔයගොල්ලෝ ටියුටෝරියල් වගේ දෙයක් රෙකෝඩ් කරනවා නම් අනිවාර්යයෙන්ම 13000 හරි නැත්නම් 12000 හරි බිට් රේට් අගයක් තෝරගන්න. ඊට පස්සේ මේ විදිහට අපිට මෙතන ප්‍රීසෙට් එක එනවා. මෙතන ප්‍රීසෙට් එක ඔයගොල්ලෝ ගොඩක් දුරට ඇත්තේ මේ විදිහට මීඩියම් ක්වොලිටි කියන එක. ඉතින් ඒක චේන්ජ් කරගන්න ගුඩ් ක්වොලිටි වලට, ගුඩ් ක්වොලිටි තිබ්බොත් ඒ විදිහටම තියාගන්න. ඉතින් මේ සෙටින්ග්ස් මං කියන්නේ සාමාන්‍ය නෝමල් කම්පියුටර් එකකට ගොඩක්ම හයි එන්ඩ් කම්පියුටර්ස් වලට නෙමෙයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන බෙටර් ක්වොලිටි හරි නැත්තම් ගුඩ් ක්වොලිටි හරි වල තියාගන්න. ඉතින් ගුඩ් ක්වොලිටිත් හොඳයි. හොඳ ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ටියුනින් එක මං හයි ක්වොලිටි දාලා තියෙන්නේ. මෙතන අල්ට්‍රා ක්වොලිටි දාන්න පුළුවන්, නැත්තම් ලෝ ක්වොලිටි දාන්න පුළුවන්. මං ගොඩක්ම යූස් කරන්නේ හයි ක්වොලිටි එක. ඉතින් ගොඩක්ම හොඳයි හයි ක්වොලිටි එක. ඊට පස්සේ මෙතන මල්ටි පාස් මෝඩ් එක ඔයගොල්ලොන්ගේ ඇත්තේ සිංගල් පාස් විදිහට ඒක 2 පාස් එකට චේන්ජ් කරගන්න. ඊට පස්සේ ප්‍රොෆයිල් එක ඔයගොල්ලොන්ගේ ඩිෆෝල්ට් ඇත්තේ බේස් ලයින් කියන එක හරි නැත්තම් වෙන මොකක් හරි එකක්. මේක ඔයගොල්ලෝ චේන්ජ් කරගන්න ඕනේ හයි වලට. හයි වලට චේන්ජ් කරාට පස්සේ මේ සෙටින්ග්ස් ටික මේ විදිහටම තියාගන්න. ඉතින් මේ සෙටින්ග්ස් හැම එකකම ස්ක්‍රීන්ෂොට්ස් මං Google Drive link එකක් විදිහට පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ෆොටෝස් ටික ඩවුන්ලෝඩ් කරලා ඔයගොල්ලන්ගේ OBS Studio application එකේ settings ඒ විදිහට හදාගන්න. හරි, ඊට පස්සේ මම මේ විදිහට මේ ටික හදලා මම එනවා වීඩියෝ කියන ටැබ් එකට. වීඩියෝ කියන ටැබ් එකට ආවට පස්සේ අපිට මුලින්ම බලා ගන්න පුළුවන් බේස් කැන්වා රෙසොලූෂන් එක. මේක ඔයගොල්ලන්ගේ මොනිටර් රෙසොලූෂන් එක අනිවාර්යයෙන්ම සිලෙක්ට් කරන්න. ඔයගොල්ලන්ගේ 1280 720p වගේ මොනිටර් රෙසොලූෂන් එකක් නම් තියෙන එක සිලෙක්ට් කරන්න. නැත්නම් මේ විදිහට මං 1920 1080 කියන රෙසොලූෂන් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අවුට්පුට් ස්කේල් එකටත් ඔයගොල්ලන්ගේ මොනිටර් රෙසොලූෂන් එකම සිලෙක්ට් කරන්න. ඊට පස්සේ කොමන් FPS value එක ඔයගොල්ලන්ගේ ඇත්තේ ඩිෆෝල්ට් මේ විදිහට 30. ඉතින් ඔයගොල්ලෝ මේක චේන්ජ් කරගන්න ඕනේ 60 FPS වලට. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මොකක් හරි ස්ක්‍රීන් රෙකෝඩින් එකක් නැත්නම් ටියුටෝරියල් එකක් කරත් ඒක ගොඩක් විෂුවල් තියෙන ටියුටෝරියල් එකක් නම් කරන්නේ අනිවාර්යයෙන්ම 60 FPS අපිට වැදගත් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට හොට් කීස් වලට ඇවිල්ලා ඔයගොල්ලන්ට ස්ක්‍රීන් රෙකෝඩින් එනේබල් කරන්න, ඒ වගේම මේකේ තවත් තියෙන දේවල් ඔයගොල්ලන්ට කියවලා බලලා කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මං එනවා ඇඩ්වාන්ස් කියන ටැබ් එකට. ඇඩ්වාන්ස් කියන ටැබ් එකේදී ඔයගොල්ලන්ට ජෙනරල් කියන එකට ප්‍රොසෙස් ප්‍රියොරිටි එක නෝමල් තියෙන්නේ, ඒක ඒ විදිහටම තියන්න. ඊට පස්සේ මෙතන රෙන්ඩරින් එක තියෙනවා වීඩියෝ එක යටතේ. ඒක DirectX 11 මගේ තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති වර්ෂන් එකක් මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයගොල්ලන් කම්පියුටර් එකට ඉන්ස්ටෝල් වෙලා තියෙන වර්ෂන් එක. ඊට පස්සේ කලර් ෆෝමැට් එක මේ විදිහටම තියන්න, මේ කලර් ෆෝමැට් එකම. ඊට පස්සේ කලර් ස්කේප් එකත් මේ විදිහටම තියන්න. ඊට පස්සේ මෙතන කලර් රේන්ජ් එක ඔයගොල්ලෝ ෆුල් දාගන්න ඕනේ, කලර් රේන්ජ් එක. ඊට පස්සේ මේ සෙටින්ග්ස් ටික මේ විදිහටම තියලා මෙතන ඇප්ලයි කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඊට පස්සේ මේක ඕකේ කරන්න. ඕකේ කරාට පස්සේ දැන් අපිට හයි ක්වොලිටි ස්ක්‍රීන් රෙකෝඩින් එකක් කරන්න අවශ්‍ය කරන ඔක්කොම සෙටින්ග්ස් හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ මම කිව්වනේ ඔඩියෝ ගැන මම වෙනම කතා කරනවා කියලා. ඒක හදාගන්න ආයි නැවත යන්න ඕනේ අපි සෙටින්ග්ස් වලට. මං සෙටින්ග්ස් වලට යනවා. ඊට පස්සේ මම එනවා මෙතන අවුට්පුට් කියන එකට. අවුට්පුට් කියන එකට ආවට පස්සේ අපි මේ විදියට දැන් ඉන්නේ මම ස්ට්‍රීමින් කියන ටැබ් එකේ. මම මේකෙන් රෙකෝඩින් කියන ටැබ් එකට එනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට ඔඩියෝ ට්‍රැක්ස් සිලෙක්ට් කරන්න පුළුවන් කැමති ට්‍රැක්ස් ප්‍රමාණයක්. ඉතින් මං කිව්වනේ ඔඩියෝ ට්‍රැක් ගැන මම වෙනම කතා කරනවා කියලා. ඉතින් ඩිෆෝල්ට් අපිට සිලෙක්ට් වෙලා ඉන්නේ මේ විදියට එක ට්‍රැක් එකයි. ඉතින් ඔයගොල්ලන්ට ඩෙස්ක්ටොප් ඔඩියෝ එක වෙනම ගන්න ඕන නම්, ඒ වගේම ඔයගොල්ලෝ මයික් එකක් වගේ රෙකෝඩ් කරනවා නම් ඒ ඔඩියෝ එක වෙනම ගන්න ඕන නම් ඔයගොල්ලන්ට පුළුවන් මෙතන මෙන්න මේ ටික් එකත් එනේබල් කරන්න මේ දෙවෙනි ට්‍රැක් එක. ඒ විදිහට ඔයගොල්ලන්ට ට්‍රැක්ස් 6ක් දීලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ පළවෙනි ට්‍රැක් එකෙන් ඔයගොල්ලෝගේ ඩෙස්ක්ටොප් ඔඩියෝ එක, ඒ වගේම දෙවෙනි ට්‍රැක් එකෙන් ඔයගොල්ලන්ගේ මයික් එකේ ඔඩියෝ එක මේ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ මම එනවා මෙතන ඔඩියෝ කියන ටැබ් එකට. මම මෙන්න මේක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට මේ විදිහට ජෙනරල් කියන එක යටතේ සාම්පල් රේට් එක වගේම චැනල් එක, ඔඩියෝ චැනල් එක මේ විදිහට ඔයගොල්ලන්ට මේවා සිලෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේ විදිහට ග්ලෝබල් ඔඩියෝ ඩිවයිස් යටතේ අපිට දැන් ඩෙස්ක්ටොප් ඔඩියෝ කියන එක ඩේට් ෆුල් තියෙන්නේ. ඒ කියන්නේ අර පළවෙනි ඔඩියෝ ට්‍රැක් එක. මේක ඔයගොල්ලන් චේන්ජ් කරලා ඔයගොල්ලන්ගේ අවුට්පුට් එන වෙනත් ස්පීකර්ස් හරි මොන හරි තියෙනවා නම් ඒවට මේවා ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතන ඩේට් ෆුල්ම තියෙනවා. ඊට පස්සේ ඔඩියෝ ට්‍රැක් 2 කියන එකට ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මයික් එකක් හරි නැත්තම් වෙන මොන හරි එකක් ඔයගොල්ලන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඒකට මම මයික් එක ප්ලග් කරලා නැති හින්දා ඩිෆෝල්ට් කියලා දාගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන් මෙතන දෙනවා මයික් ඔඩියෝ කියලා. ඉතින් මේක ඔයගොල්ලන්ගේ ඩිසේබල් වෙලා ඇත්තේ. ඉතින් ඔයගොල්ලෝ මයික් එක ප්ලග් කරලා තියෙනවා නම් මේ ඩ්‍රොප් ඩවුන් එක සිලෙක්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් ඔයගොල්ලන්ගේ මයික් ඩිවයිස් එක බලා ගන්න පුළුවන් ඒ ඩිවයිස් එකේ නේම් එකත් එක්ක. ඉතින් දැන් මගේ මේ විදිහට පෙන්වන්නේ මම මයික් එකක් ප්ලග් කරලා නැති හින්දා. ඉතින් ඔයගොල්ලෝ මයික් එකක් ප්ලග් කරලා තියෙනවා නම් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේ ඩේට් ෆුල් කියන එක නැතුව ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ ප්ලග් කරලා තියෙන මයික් වල නම් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ විදිහට මයික් එකත් මෙතනින් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ වින්ඩෝ එක ඇප්ලයි කරලා මේක ඕකේ කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මගේ කලින් තිබ්බේ ඔඩියෝ ට්‍රැක් එකයි ඩෙස්ක්ටොප් ඔඩියෝ කියන එක තමයි මගේ ඩෙස්ක්ටොප් ඔඩියෝ රෙකෝඩ් වෙන්නේ. ඉතින් මං ඩෙස්ක්ටොප් ඔඩියෝ දෙකකුත් ඇඩ් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට මෙතනට පුළුවන් ඩෙස්ක්ටොප් ඔඩියෝ දෙකක් ඇඩ් කරගන්න නැතුව මයික් ඔඩියෝ එකක් ඇඩ් කරගන්න. ඉතින් ඒකෙදි ඔයගොල්ලන්ට මයික් එකේ ඔඩියෝ එක වෙනම ඔයගොල්ලන්ට අවුට්පුට් එකක් විදිහට ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන්ම OBS Studio application එකෙන් අපි high quality screen recording එකක් කරනවා නම් අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් මේ settings ටික අනිවාර්යයෙන්ම follow කරලා හදාගන්න. ඔයගොල්ලන්ට high quality screen recording එකක් කරගන්න ඕන නම් ඉතින් OBS Studio application එකෙන් අපිට games recording ඒ වගේම screen recording high quality විදියට කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට normal graphic card එකක් තියෙනවා නම්. ඉතින් ගොඩක්ම අඩු graphic card එකකින් මේවා කරන්න බෑ. විශේෂයෙන්ම game recording වගේ screen recording ඔයගොල්ලන්ට normally කරගන්න පුළුවන්. ඉතින් සාමාන්‍ය graphic card එකකින් ඔයගොල්ලන්ට game recording වගේම screen recording කරගන්න පුළුවන්. ඉතින් මේ settings වල photos මම Google Drive link එකක් විදියට description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් ඒ ෆොටෝස් ටික බලලා ඔයගොල්ලන්ගේ OBS Studio application එක set up කරගන්න. ඉතින් මං විශ්වාස කරනවා අද මං මේ කරපු එපිසෝඩ් එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වැදගත් කියලා හිතුණා නම් තවත් කෙනෙක්ට බලන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් මේ දැන්ම අපිව subscribe කරලා එකතු වෙන්න. ඉතින් මේ වගේම ආයෙත් අලුත් cool episode එකක් අරන් එනකන් ඔයගොල්ලෝ හැම දෙනෙක්ටම සුබ දවසක්. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy. Think that it was meant to be. Live.